අද නද others මේක තමයි අලුත්ම පාඩම. ඉතින් මේක දැක්ක ගමන් බය වෙන්න එපා. හරි ලේසි. උදාහරණත් එක්ක පැහැදිලි කරනකොට කොහොමත්ම ලේසි වෙනවා. අද අපි යොදාගන්නේ ඒක වචන ගණන් කරන්න පුළුවන් නාමපදත් එක්ක. බලන්නකො මොනවද කියලා මේ. දැන් countable noun uncountable noun කියවම ඔයගොල්ලෝ confuse වෙනවානේ. ටිකක් අමුතුයි වගේනේ. countable noun කියන්නේ ගණන් කරන්න පුළුවන් නාමපද. uncountable noun කියන්නේ ගණන් කරන්න බැරි නාමපද. ගණන් කරන්න පුළුවන් නාමපද වලට ගන්න පුළුවන් pen, පෑන. පෑන ගණන් කරන්න පුළුවන්. පෑන බහුවචන වෙනකොට pens වෙනවා. බල්ලා කියන්නේ dog. dog බහුවචන බල්ලෝ වෙනකොට dogs වෙනවා. පූසා cat. පූසෝ වෙනකොට cats වෙනවා. ඒ වගේ වෙනවා. ඒවා තමයි ගණන් කරන්න පුළුවන් නාමපද. මෙතන බලන්නකො. uncountable noun කියලා කියන්නේ ගණන් කරන්න බැරි නාමපද. information තොරතුරු ගණන් කරන්න බෑ. homework ගෙදර වැඩ ඒව ගණන් කරන්නත් බෑ. luggage බඩු බාහිර ආදී ඉවත් ගණන් කරන්න බෑ. දැන් තේරෙනව නේද පැහැදිලිද ඔයාට? ඔයාට කීයටවත් මේවා information එක informations කියන්නත් බෑ. homeworks කියන්නත් බෑ. luggages කියලා බහුවචන කරන්නත් බෑ. මේවා එකම විදියටම තමයි තියෙන්නේ. මේවා බහුවචන කරන්න බෑ. ඔයා හිතන්නේ පන්තියේ පුටු පහක් තියෙනවා. නමුත් ළමයි 6 දෙනෙක් ඉන්නවා. එහෙම වුණොත් අපිට තව පුටුවක් ඕනේ නේද? අපි එහෙම වුණොත් එහෙම වුණාම කියන්නේ අපිට ක්‍රමයක් තියෙනවා කියන්න. We need one more chair. අපිට තව එක පුටුවක් ඕනේ. We need additional chair. We need additional chair. අපිට තව එක පුටුවක් ඕනේ. ආයි අනිත් ක්‍රමය තමයි we need another chair. ඔයාලට එතන තේරෙනව නේද? chair කියන්නේ එකයි. chair පුටු ගණන් කරන්නත් පුළුවන්. ඒක නිසා තමයි another යොදලා තියෙන්නේ. උදාහරණ ගමුද අපි ඒක බලන්න. another එන වාක්‍ය කීපයක් අරගෙන උදාහරණ බලමු. ඒකට තවත් ලේසි වෙනවා. උදාහරණ අරගෙන බලමු. show me another bag. මට තව බෑග් එකක් පෙන්නන්න. ඔයාලට හොඳටම තේරෙනවනේ. බෑග් එක කියන එක ගණන් කරන්න පුළුවන්. බෑග් 1 2 3 4 කියලා ගණන් කරන්න පුළුවන්. show me another bag. ඒක තමයි උතන another ඉදිලා තියෙන්නේ. show me another bag. මට තව බෑග් එකක් පෙන්නන්න. මේ දෙවෙනි උදාහරණේ I have another sister. ඔයාලට තේරෙනවනේ. නංගිලා මට 1 2 3 4 5 එහෙම කියලා ගණන් කරන්න පුළුවන්. ඒ වගේම එක නංගි කෙනෙක් ගැන විතරනේ මෙතන විස්තර වෙන්නේ. එක නංගි කෙනෙක් ගැන විතරයි. මට තව නංගි කෙනෙක් ඉන්නවා. I have another sister. ඒක තමයි another යොදලා තියෙන්නේ. මේ උදාහරණය බලන්න. give me another example. මට තව උදාහරණයක් දෙන්න. give me another example. උදාහරණ 1 2 3 4 කියලා ගණන් කරන්න පුළුවන්. මට තවත් උදාහරණයක් දෙන්න. එක උදාහරණයක් ගැන විතරයි මෙතන තියෙන්නේ. ඒකත් එක්ක එදෙනවා another. they died one after another. ඔවුන් එක්කෙනා මැරුණා. කොරෝනා වසංගතේ වෙලාවේ එක්කෙනෙක් මැරෙනකොට තව එක්කෙනෙක් මැරෙනවා. එක්කෙනෙක් මැරෙනකොට තව එක්කෙනෙක් මැරෙනවා. එතන එක්කෙනෙක් සම්බන්ධවනේ අදාන් කරලා තියෙන්නේ. ඒක නිසා තමයි another ඉදලා තියෙන්නේ. එක්කෙනෙක් කියන්නේ ඒක වචනයක්. තවත් කේක් කෑල්ලක් කොහමද? how about another piece of cake? කේක් කෑල්ලක් එකක් ගැනනේ කියන්නේ. එකක් ගැනනේ කියන්නේ. ඒක නිසා තමයි another යොදලා තියෙන්නේ. he finished the beer and ordered another. ඔහු බියර් එක අවසන් කරලා තව එකක් ඇනෝම් කළා. බියර් එක තිබුණ බීබී හිටියේ බියර් එක බීලා ඉවර වෙලා තව එකක් ඕඩර් කරලා ගත්තා. එතකොට එකක් ගැන තමයි එතන කියවෙන්නේ. බියර් කියන ඒවා ගණන් කරන්නත් පුළුවන්. බියර් බොටල් කියන ඒවා ගණන් කරන්නත් පුළුවන්. ඒක නිසා තමයි another යොදලා තියෙන්නේ. ඉතින් මම හිතනවා another ගැන හොඳටම පැහැදිලි වෙන්න ඇති. මම උදාහරණයක දුන්න නිසා ගොඩම පැහැදිලි වෙන්න ඇති. ඒක නිසා අපි බලමු තව එකක් ගැන. අපි මොකද ඊළඟට බලන්නේ. අපි අද වාක්‍යවලදී යොදාගන්නේ ගණන් කරන්න බැරි දේවල් එක්කයි බහුවචන නාමපද එක්කයි. මෙතන බලන්නකෝ. In addition to this there are other reasons. මේකට අමතරව තවත් හේතු තිබේ. හේතු එකක් නෙමෙයි ගොඩක්. ඒක නිසා තමයි අද භාවිතා කරලා තියෙන්නේ. මම කොහොමද ගණන් කරන්න බැරි නාමපදත් එක්ක යොදාගන්නේ කියලා. have you got any other advice? advice කියන්නේ ගණන් කරන්න බෑනේ advice. මේ උපදෙස් කියන ඒවා. ඔබට වෙනත් උපදෙස් තියෙනවද? තිබේද? have you got any other advice එක තමයි අද යොදලා තියෙන්නේ. can you pass other 2 oranges? can you pass other 2 oranges? මට අනිත් දොඩම් ගෙඩි දෙක එවන්න. පාස් කරන්න. බලන්න එතන දොඩම් ගෙඩි දෙකක් තියෙනවා. එතකොට බහුවචන වෙනවනේ. එකකට වඩා තියෙන නිසා බහුවචන වෙනවා. ඒක නිසා තමයි අද යොදලා තියෙන්නේ. මම කියවනේ බහුවචන නාමපදත් එක්ක අද යොදන්නේ කියලා. other information can be found on our website. වෙනත් තොරතුරු අපේ වෙබ් අඩවියෙන් සොයාගත හැකියි. දැන් මෙතන බලන්න information කියන එක මම කිව්වා uncountable. එහෙම නැත්නම් ගණන් කරන්න බැරි නාමපද ගණයට ඇති වෙන්නේ. ගණන් කරන්න බැරි නාමපද ගණයත් එක්ක එකතු කියන්න ඕන අපි other කියන පදය වචනය. other. ඔයා eBay එකේ මොන හරි ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්න යනවා කියලා හිතන්නකෝ. ඒ වෙලාවට ඒකේ ගණන් වැඩි. හරිද? දැන් ඔය Amazon එකෙන් බැලුවොත් සමහර Amazon එකේ ගණන් අඩු වෙන්න පුළුවන්. ඒක නිසා තමයි මෙතන කියන්නේ you should look on other websites. අනිත් වෙබ්සයිට් වලත් බලන්න. එතකොට වෙබ්සයිට්ස් කියලා කියන්නේ එකක් නෙමෙයි ගොඩක් වෙබ්සයිට්ස්. අනිත් වෙබ්සයිට් වල වෙබ්සයිට්ස් කියන්නේ ගොඩක්. ඒක නිසා තමයි මම කියවනේ අපි යොදන්න ඕන අද.
others කියන වචනය others කියන වචනය නිතරම යෙදෙන බහුවචන නාම පදත් එක්ක. මෙන්න බලන්න උදාහරණ තියෙනවා. ඒක හොඳටම ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. එක අයගෙන් යැපෙන්න එපා. අනිත් අය මත රඳා නොසිටින්න කියලා කියන්නේ. රඳා පවතින්න එපා, ඉන්න එපා කියලා. don't rely on others. එතන ඔයාලට තේරෙනවනේ හොඳටම. others කියලා කියන්නේ අනිත් අය කිව්වම එක්කෙනෙක් නෙවෙයි, අනිත් එක්කෙනෙක් නෙමෙයි, ගොඩක් අය. අනිත් අය. ඔයාට ළමයි බලන්න ඕන නම් මම අනිත් අයව බලා ගන්නම්. I will take care of the others if you want to watch the kids. දැන් උතන පේනවනේ ඔයාට. others කියලා කියන්නේ අනිත් අයව ගොවම එක්කෙනෙක් නෙමෙයි, ගොඩක්. You mustn't depend on others for help. අනිත් අය උදව් කරනකම් බලන් ඉන්න එපා. You mustn't depend on others for help. අනිත් අය උදව් කරනකම් බලන් ඉන්න එපා. ඔයාලට මෙතනත් තේරෙනවනේ. others කියන්නේ අනිත් අය. එක්කෙනෙක් නෙමෙයි, ගොඩක්. thumbnail එකේ තිබුණා වගේම දැන් මම ඔයාලට කියන්න හදන්නේ කෝ අනිත් එක්කෙනා කියනකට ඉංග්‍රීසි වාක්‍ය මොකක්ද කියලා. Where is the other one? කෝ අනිත් එක්කෙනා. Where is the other one? කෝ අනිත් අය කියලා අපි ඉංග්‍රීසියෙන් අහන්නේ where are the others? Where are the others? ඉතින් මම හිතනවා another others කියන වචන තුන ගැන සෑහෙන පුළුල් දැනුමක් ඔයාලට ලැබෙන්න ඇති කියලා මේ පාඩමත් එක්ක මම හරිය සරල විදිහට උදාහරණත් එක්ක ඔයගොල්ලන්ට මම ඉදිරිපත් කරා. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට සුබ දවසක්.